ඊයා මොඩිය ඒකටත් අහු වුණා. හරි මේ එහෙනම් උඹ මට කරලා පෙන්නපන්. ඒ කියන්නේ මේ අන්ධ මිනිස්සෙක්, ඇස් පේන්නේ නැති මිනිස්සෙක්ගේ චරිතයක් කරලා පෙන්නපන්. එතකොට අංශ භාගෙද? මම කියන්නේ ඇස් පේන්නේ නැති මිනිස්සෙක් එක. අඩෝ ඔය තදිදු. යකෝ ඔය තියෙන්නේ නියමට. මේ දාපන්. මෙහෙට දාපන් මෙහෙට. ආ. ඒ තදිදු. මේ නම තියෙනවා නේද මොන? ආ ආ. හොඳයි. මේ මං උඹට කිව්වේ අර වළපන් බෙදන බඩු කොට ඊ. මට පේන්නේ නෑ ජාබිරේ, මට පේන්නේ නෑනේ. ඊ උඹ නියමටම කරනවා බං. මේ මං කිව්වා වගේ උඹ ඇස් පේන්නේ නැති විදියට එතන ගිහලා ඉඳපන්. හරි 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 හරි. ඉතුරු ටික මං බලා ගන්නවා. හරි? හරිද? ට්‍රැක්ටරයක් මොකද්ද? ඔව්, පෙන්නන්න. මං ඉතින් බලන්න නේද නෝනා වෙන දේවල් මිනිස්සුන්ට නේද? වරයන්. මාව ගෙනියන්න බෑ ජාබිරේ යන්නේ. මට පේන්නේ. පේන්නේ නෑ නේ. හරි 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 හරි. අනේ අර බලන්නකෝ නෝනා. මහත්තයෝ මහත්තයෝ. ඇයි යන්නේ මේ නෝන කෙනෙකුත් ඉන්නේ? ඔය මහත්තයා සුවඳින්නේ අඳුරගන්නේ. පුදුම හැකියාවක් තියෙන මහත්තයා. ඔව්. දැන් සුවඳ ඉන්නේ. මහත්තයා මේ ඉන්නේ තරිඳු. මේ ඉන්නේ ජාබිරේ අයියා. මහත්තයා මේ ඉන්නේ තරිඳු. ඉතින් මේ ගොඩාක් දක්ෂ හොඳ කොල්ලෙක් මහත්තයා. හොඳට ඉගෙනගෙන ඉන්නේ. කරුණ එක මහත කියන්නේ මහත්තයෝ උපතින්ම ඇස් දෙක පේන්නේ නෑ. එදා ඉඳලා මහත්තයෝ ඉතින් මම තමා මුගේ හැම දෙයක්ම බලන්නේ නේද කියපන්කෝ. ඔව් මගේ හැමදේම බලා කියාගන්නේ ජාබිරේ අයියා තමයි. ඔව්. ඉතින් මහත්තයෝ මේ ආබාධිත පුද්ගලයන්ට ඉතින් මේ ආධාර වගයක් දෙනවා කියලා ආරංචියක් ආවා මහත්තයෝ. ඉතින් මේ අපේ තරිඳුටත් මොකක් හරි ආධාරයක් දෙන්න පුළුවන් නම් මහත්තයලාට බොහොම පින් මහත්තයෝ. තරිඳු වැඳපන්. ඔව් මහත්තයෝ ගොඩාක් පින්. බලන්න ආ කොච්චර ධෛර්යවන්ත තරුණයෙක්ද ආ කොච්චර බාධක මැද ජීවිතය අරන් ගියත් ඉගෙනගෙන ආ මට නම් හරිම සතුටුයි දරුවෝ. හරිම සතුටුයි. හරිම ආදර්ශවත් තරුණයෙක්. තරිඳු පුතේ අපිට හරිම සතුටුයි අද ඔයාව හම්බෙච්ච එක ගැන. තරිඳු පුතේ ඔයාලා වගේ කට්ටිය මේ ලෝකේ තනි වෙලා නෑ. දැන් මේ දාබිරේ අයියා ඉන්නවා. ඒ වගේම අපි ඉන්නවා. ඔයාලා වගේ අයට උදව් කරන්න. ඒ වගේම දෙවියෝ මේ ලෝකෙට හැමෝම එවලා තියෙන්නේ තව කෙනෙක්ට උදව් කරන්න. ඔය ඉගෙනගත්තු දේවල් වලින් ඔයාටත් පුළුවන් තව කෙනෙක්ට උදව්වක් කරන්න. ඒකට තමයි අපි ජීවත් වෙන්න ඕනේ තරිඳු පුතේ. මහත්තයා කියපු වචනයක් වචනයක් පාසා මාගේ හදවතටම වැදුනා. මහත්තයා කිව්වා වාගේ මාත් ආසයි මට පුළුවන් හැකි ආකාරයෙන් කාට හරි උදව් කරන්න. බලන්න බලන්නේ වචන සුමිත්. මට දැන් මහත්තයාට උදව්වක් කරන්න පුළුවන්. අනේ මොකද්ද මගේ දරුවෝ? මං කැමති නෑ මහත්තයා වගේ රත්තරන් මනුස්සෙක් එහෙම කවුරුවක්වත් ඉස්සරහා අපහසුතාවයට පත් වෙනවට. ඒ හින්දා මං කියන්නම් මහත්තයා කයිසි මේ සිප් එක ඇල්ලලා දාපිලා අයියේ මේ. බලාගෙන කලබලයට අහුවෙයි. හරි හරි දැන් හරි දැන්. ඈ? ඉන්න ආධාර අර අයියා. තරිඳු මහත්තයා මට කතා කළාද?